ඔයාලා හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමන් ඔයාලා හැමෝම අදත් වෙලා ඉන්නේ අපේ චැනල් එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. වීඩියෝ පටන් ගන්න කලින් චැනල් එකට අලුත් අය මේ වෙන වීඩියෝස් ඉස්සරහට බලන්න අපේ චැනල් තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා අපි හිතනවා. අද වීඩියෝ කතා කරන්නේ අස්වැසුම සම්බන්ධව තවත් සුවිශේෂී අප්ඩේට් එකක් පිළිබඳ. ඒ තමා මේ ලැබුවා වූ 2026 වසරේ ඔන්න ඔයාලට රුපියල් 20000ක බඩු මල්ලක් දිනා ගැනීමේ අවස්ථාවක් කියලා තියෙනවා. මේක හැමෝටම ලබා දෙන දෙයක් නෙවෙයි. ඒ කියන්නේ මේක හම්බෙන්නේ ගොඩක් දුරට අස්වැසුම තිබෙන, ඒ වගේම ආබාධිත හෝ නැත්තම් මේ සැරේ ඔයාලා දන්නවා දැන් ව්‍යසනයක් වුණා. ඒකෙන් අවතැන් වූවන් සඳහා, අවතැන් වූවන් කියන්නේ ගෙවල් නැතුව ඉන්න අය නේ. ගෙවල් වල එක එක ආපදා වෙලා එක්ක සමහරට ඔයාලා ගෙවල් නැති වෙලා තියෙන්න පුළුවන්. ඒ වෙන අයට මේ 20000 බඩු මල්ල ලබා ගන්න පුළුවන් වෙන්නේ කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේ කියන්නේ විශේෂයෙන්ම ඔයාලට අදාළ, ඒ කියන්නේ ඔයාලා ගමට අදාළ, ඔයාලා ප්‍රදේශයට අදාළ ග්‍රාම සේවා නිලධාරී විසින් ඔයාලා දැනුවත් කරයි. ගොඩක් දුරට මේ මාසේ අග වෙනකොට ගොඩක් දුරට ඔයාලට මේ බඩු මල්ල ලබා ගැනීමේ හැකියාව තියෙන. ඒ වගේම මේ මාසේ මැද වෙනකොට වෙන්නත් පුළුවන්. ගොඩක් දුරට මේ මාසේ සිට තමයි ඒක පටන් ගන්නවා කියලා සඳහන් කරලා තිබ්බේ. එතකොට ඒ විදිහට ඔයාලට පුළුවන් රුපියල් 20000ක බඩු මල්ලක් ඔයාලටත් දිනා ගන්න, දිනා ගන්න කියන්නේ ඔයාලට ලබා ගැනීමේ හැකියාව තියෙන. මේ විදිහට ඔයාලට එවැනි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලගේ ළඟම ඉන්න ග්‍රාම සේවා නිලධාරීගෙන් විස්තර දැනගැනීමේ හැකියාව තියෙනවා. ඒ ගැන සම්බන්ධ දැනුවත් කරන වීඩියෝ එක ගෙන ආවේ. මං හිතන්නේ ඔයාලා හැමෝටම වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා ලයික් එක කමෙන්ට් එක දාන්න. අනිත් අය දැනගන්න වීඩියෝ එක ෂෙයා කරන චැනල් එක දිනන වෙලා ඉන්න චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් නොටිෆිකේෂන් එකත් ඕල් ක්ලික් කරලා තියන්න අමතක කරන්න එපා. එහෙනම් වීඩියෝ එක අවසන් කරනවා. හැමෝටම සුබ දවසක්.